වෙල්කොමෙන් තිල්සරිය. අද අපි යාලව එකගෙන යන හදන්නේ ස්ටොක්හෝම් සිටි එකේ ඉඳන් ටිකක් දුරින් තියෙන ට්‍රැවල් ඩෙස්ටිනේෂන් එකකට. ඉතින් අපිට පැය එකහමාරක වගේ දුරක් යන්න තියෙන නිසා අපි ටිකක් උදෙන්ම ලෑස්ති වෙලා අපේ ගමන ආරම්භ කරා. අපේ ගමනාන්තය වෙන්නේ ස්ටොක්හෝම් සිටියකට කිලෝමීටර් 142ක් දකුණින් පිහිටලා තියෙන, හරියටම කිව්වොත් නොර්ෂොපින් සිටියකේ උතුරින් පිහිටලා තියෙන සත්ව උද්‍යානයක්. උද්‍යානයේ 1965 ආරම්භ වෙච්ච මේ සත්ව උද්‍යානය නොර්තික් රීජන් එකේ තියෙන ලොකුම සත්ව උද්‍යානය කියලා හඳුන්වනවා. මේ පාක් එක සත්ව උද්‍යානයක් විදියට හැඳින්නුවත් තීම් පාක් එකක්, ඇඩ්වෙන්චර් පාක් එකක් සහ ඇනිමල් ෂෝස් වගේ විනෝද වෙන්න පුළුවන් ස්ථාන ගොඩාක් තියෙනවා. ඉතින් අපි මුලින්ම ගියේ තීම් පාක් එකට. බම්සේ වර්ල්ඩ් කියලා හඳුන්වන මේ තීම් පාක් එක බම්සේ කියන ස්වීඩිෂ් කාටුන් එක අනුව තමයි නිර්මාණය කරලා තියෙන්නේ. සිවල් දෙකේ විනෝද වෙලා සූවක තියෙන පැත්තට ගියා. මේ වලස්සුන්ට ෆුඩ් සප්ලයි එකක් නැතුව එක දිගට මාස 5ත් මාස 8ත් අතර කාලයක් නිදාගන්න පුළුවන්. ඉතින් මෙයාලා ශීත ඍතුවේදී කරන්නේ සම්පූර්ණයෙන්ම නිදාගන්න එකලු.
සත්ව උද්‍යානය මගින් ලෝකයේ වඳවීගෙන යන සතුන් ආරක්ෂා කරන්න කොල්මෝදෙන් ෆවුන්ඩේෂන් කියන පදනම පිහිටවලා තියෙනවා. ඉතින් මේ කොල්මෝදෙන් ෆවුන්ඩේෂන් එක යුරෝපියන් සූ ඇසෝසියේෂන් එක වගේ ජාත්‍යන්තර පදනම් සමඟ එකතු වෙලා වඳවීගෙන යන සතුන් ආරක්ෂා කරන්න ප්‍රොජෙක්ට්ස් කිහිපයකම වැඩ කරනවා. සෆාරියක යන්න. ලංකාවේ අපිට නම් මේ සෆාරි අත්දැකීම ටිකක් වෙනස් අත්දැකීමක් වුණා. මොකද අපි ලංකාවේ සෆාරි එකක් යනකොට අපේ හිතට එන්නේ ජීප් එකක නගර සත්තු බලන්න යන එකනේ. නමුත් මේ සෆාරි එකේදී අපි ගියේ කේබල් කාර් එකකින්. මේ ගමන් කරන කේබල් කාර් එකේ නැතිනම් ගොන්ඩෝලා එකේ යන්න පුළුවන් උපරිම 8 දෙනෙක්ට පමණයි. එන්ට්‍රන්ස් ටිකට් එකේ සෆාරි ඉන්ක්ලූඩඩ් නැතිනම් අපි වෙනම මුදලක් ගෙවලා මේ ගොන්ඩෝලා එකක් වෙන් කරගන්න ඕන. ඉතින් 8 දෙනෙක් සඳහා ක්‍රෝන 195ක මුදලක් ගෙවන්න වෙනවා. සම්පූර්ණ සෆාරි ටුවර් එක විනාඩි 30ක් පමණ දිගින් යුක්ත වෙනවා. මීටර් වලින් ගත්තොත් මීටර් 2638ක්. Thank you.
දෙන් සෝ එකේ සපාරි සංකල්පය නම් ඉතාම වටින දෙයක්. ට්‍රවල කෙනෙක් විදියට අපිටත් ලොකු එක්ස්පීරියන්ස් එකක් ලැබෙනවා කියන සත්තුන්ටත් කිසිම කරදරයක් නැතුව පාඩුවේ ජීවත් වෙන්න පුළුවන්. වයිල්ඩ් ෆයර් කියන රෝල කෝස්ටර් එක. මේක මුහුදු මට්ටමේ ඉඳලා මීටර් 142ක් උසයි. එතකොට ලීයෙන් හදපු ලෝකයේ දෙවැනි උසම රෝල කෝස්ටර් එක තමයි ඔයාලා මේ දකින්නේ.
යුරෝපය නම් තියෙන හොඳම සහ උසම ලීයෙන් හදපු රෝල කෝස්ටර් එක. වේගය ගැන ගත්තොත් පැයට කිලෝමීටර් 115ක වේගයේ මේ රෝල කෝස්ටර් එක යනවා. ඉතින් කොච්චර බය හිතුණත් මේක නම් යන්නම ඕන ගමනක්. මේ ඉන්නේ මැරින් වර්ල්ඩ් එකේ කොල්මෝදන් පාක් එකේ අපි බලන්න ගියපු අන්තිම තැන. ඒ වුණාට මේක තමයි හොඳම සහ මම ආසම කරපු තැන. මේ කොල්මෝදන් පාක් එක වනසතුන් සංරක්ෂණය කරන්න ලොකු දායකත්වයක් සපයන නිසා නරඹන්න එන අයට එයාලගේ ඩොල්ෆින් ෂෝ එකනුත් ලොකු මැසේජ් එකක් දෙන්න උත්සාහ කරනවා. කලාතුරකින් බලන්න හම්බෙන මේ ලස්සන ඩොල්ෆින් ෂෝ එක දිගටම බලන්න කියලා මම ආදරයෙන් ආරාධනා කරනවා. ඉතින් මේ වගේ අලුත් අත්දැකීමක් එක්ක ළඟදීම දවසකදී නැවතත් හමුවෙමු. හේදෝ වීසෙස්.
අග්‍රසිසකමන් නර්යශීදමැන් සම්මය පරබෝදරමට අග්‍රසිීව ෆිස්කමතුූද ෆෝලිගැවිස්ල ඔමැන් ශස්කු මැතිගැහුන්ය යොරත් කොරලියෙන්දෝ ඔහෝවන්ස්කින් පෝනර ඔරගින්ෙන් සන්ස් අත්ී.
du besöker oss här på Kolmården är du med och bidrar till viktiga insatser över hela världen. Genom Kolmården Foundation samarbetar vi med mängder av initiativ som alla går ut på att rädda och återplantera hotade djurarter och hjälpa naturen läka sina sår. Ditt besök på Kolmården gör att fler viltvårdare kan fortsätta försvara hotade arter och bokstavligen vara skillnaden mellan död och liv. Att fortsätta. Allt är möjligt.